කොහොම අතැර දමා යමුද මේ හිතවත්කම්? පෙර සසරින් ආ දේවල් ලාලවන්තකම්. කොහොම අතැර දමා යමුද මේ හිතවත්කම්? පෙර සසරින් ආ දේවල් ලාලවන්තකම්. ඉර කියන්නේ අත්හරින්න අපේ සබඳකම්. සඳ කිව්වෙත් එපා කියා මේ හිතවත්කම්. මොනවාදෝ මේ හැම අපි කළ නොපහත්කම්. ඉර හඳ තරු දන්නවාද අපේ යහපත්කම්. කොහොම අතැර දමා යමුද මේ හිතවත්කම්? පෙර සසරින් ආ දේවල් ලාලවන්තකම්..